රැකියාව පිළිබඳව කතා කරද්දී ඉරිදා ලංකාදීපයේ ගෙනෙන්නා වූ සිරස්තලයක් තිබෙනවා. සුවිශේෂී සිරස්තලයක්. විශේෂ උපාධිධාරීන් 144ක් කම්කරු රස්සාවල කියලා එහි දක්වා තිබෙන්නේ. විශේෂ උපාධිධාරීන් 144 දෙනෙක් රජයේ සේවයේ කම්කරු තනතුරුවල සේවය කරන බව රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශය කර ඇති සමීක්ෂණයකින් හෙළිදරව් වී ඇති බව තමයි ලංකාදීප පුවත්පත වාර්තා කර සිටින්නේ. ඉතින් මේ වෙනත් දෘෂ්ටි කෝණයකින් බලන්නට පුළුවන්. උපාධියක් කියන්නේ වෘත්තීය සුදුසුකමක්ද කියන ප්‍රශ්නයක් නැගන්නට පුළුවන්. ඉතින් විද්‍යාවේදී ව්‍යාපාර පරිපාලන භෞතික විද්‍යාව යනාදී අංශවලින් මෙම පිරිස විශේෂ උපාධිය ලබා ඇති බව අනාවරණය වී තිබෙනවා. ඉතින් මෙම පිරිස රැකියා ලැබීමට පෙර විශේෂ උපාධිය සමත් වී සිටි අය බව ද අනාවරණය වී තිබෙනවා. මීට අමතරව සේවයේ යෙදී සිටියේදී උපාධිය සමත් 230 දෙනෙකු පමණ කම්කරු සේවාවල යෙදී සිටින බවත් අනාවරණය වෙනවා. උපාධිධාරීන්ට රැකියා ලබා දීමේදී ඔවුන් සේවයේ යෙදෙන අය ලෙස සලකා එම පත්වීම් ලබා දී නැති බවයි සඳහන් වෙන්නේ. ඉතින් මෙම පිරිස රජයේ කාර්යාල කාර්යාල කාර්ය සහායක හා පිරිසුදු කිරීමේ රැකියාවල යෙදී සිටින බවත් වාර්තා වෙනවායි කියලා ලංකාදීපයේ කියන. ඉතින් විශේෂ උපාධි ලත් 144ක් කම්කරු රස්සාවල් වල ඉන්න එක ඒ තරම් ප්‍රශ්නයක් නෙවෙයි. අපොස්ස සාමාන්‍ය පෙළ විභාගයේවත් සමත් වන්නට නොහැකි අය ඇමතිකම් දරන්නා වූ රටක